දත්තක තුලයිනේ ගීතක ලෝකල් තියෙන අලුත් මීඩියා එක. ඉතින් අද මම කතා කරන්න යන්නේ ග්‍රේඩ් 11 පන්ති ඉගෙන ගන්න නංගලමල්ලේලාට විද්‍යාව විෂය සම්බන්ධයෙන් ගොඩක් වැදගත් වෙන දේ පිළිබඳ. ඉතින් ඒක තමයි ස්මාර්ට් ටෙක්ස්ට් බුක් එක. මම මේකේ ඩවුන්ලෝඩ් ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. ඉතින් මේකෙන් ඔයාලට ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ සෙටප් එක ඉන්ස්ටෝල් කරගන්න තැන ඉඳන් මේක පාවිච්චි කරන විදිය සම්පූර්ණ වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි වැඩ කරගන්න කොට ඩබල් ක්ලික් කරන්න එපා. මේ විදිහට සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා run as administrator කියලා. ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට ටිකක් වෙලා load වෙනවා. දැන් ඔයාලා මෙතන next කරගෙන යන්න. මේ විදිහට install දෙන්න. ටිකක් වෙලා යනකොට මේක install වෙනවා. හරි දැන් ඔයාලා පුළුවන් මේ විදිහට finish කරගන්න. ඔයාලා smart text book එකේ පළවෙනියටම open කරද්දි මේ විදිහට තමයි පෙන්නන්නේ. ඉතින් ඔයාලා internet connection එකක් තියෙනවා නම් මෙතන account එකක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් paste කියලා තියෙන තැනින් click කරන්න. දැන් ඔයාලට මෙතනින් grade 11 science book එකේ තියෙන හැම පාඩමක්ම බලා ගන්න පුළුවන්. ඉතින් අපි එක පාඩමකට ගිහිල්ලා බලමු. ඉතින් මෙතනින් තියෙනවා පාඩමේ අනු කොටස්. එකෙන් කරන්. දැන් මෙතනින් දැනුම පරීක්ෂණයේ පාඩම් කොටස පෙළපොත කියලා තියෙනවා. ඉතින් පෙළපොත කියන එකට ගියොත් එහෙනම් මේ පාඩමට තමයි යන්නේ ඔයාලා. පාඩම් කොටසට ගියාම අපිට මේ විදිහට වීඩියෝස් ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ දැනුම පරීක්ෂණය කියන එකට ගියාම මේ පාඩම ඇතුලෙන් ප්‍රශ්න තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතන කෙටි සටහන් කියලා තියෙනවා. එතනින් පාඩම ඇතුලෙන් හදලා තියෙන කෙටි සටහන බලා ගන්න. ඉතින් මෙතනින් බෑක් කරන්න. ඒ වගේම ඔයාලට මෙතනින් පොත් සැලකුණු කියන එකෙන් පුළුවන් පොත highlight කරන්න. ඉතින් මෙතන සටහන් පොත කියලා තියෙනවා. ඒක පුළුවන් විශේෂ කරුණු සටහන් කරගන්න. මේ ටැග්ස් කියන එකෙන් පොතේ ඔයාලා පාඩම් කරලා ඉවරන තැනින් ටැග් එකක් තියාගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් home button එකට යන්න. ඉතින් මෙතන යටම තියෙන අවසන් පරීක්ෂණය කියලා. ඒකට ගියාම මුළු පෙළපොත ඇසුරෙන්ම සකස් කරපු ප්‍රශ්නාවලි ටිකක් තියෙන්නේ. ඊට පස්සේ මේ දීලා තියෙන වෙලාවට අනුව ඔයාලා කරන්න ඕනේ. ඒ වගේම ඔයාලට පුළුවන් මේ විදිහට පාඩමක් අස්සර ගියාට පස්සේ මෙතන අතිරේක ඉගෙනුම ආධාරක කියලා තියෙනවා. මෙතනින් YouTube තමයි open වෙන්නේ. YouTube හරහා සකස් කරපු වීඩියෝ ඔයාලට බලන්න පුළුවන් මේකෙන්. දැන් ඔයාලට මෙතනින් ප්‍රොෆයිල් එක පෙන්වන්න කියන එකට ගිහිල්ලා ඔයා මේකේ account එකක් හදලා තියෙනවා නම් ඒක පෙන්නනවා. ආයෙ ඔයා මෙතනින් මුළු ලකුණු පෙන්නනවා ඔයාගේ ගත්ත. ඒ වගේම මෙතන මොනවා හරි save කරලා තියෙනවා නම් මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලා මේ පරීක්ෂණයකට සහභාගී වෙනකොට මේ විදිහට උත්තරේට ටික් කරාට පස්සේ මෙතනින් තහවුරු කරන්න කියන එකට දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට අන්තිමට ඔයාගේ ප්‍රගතිය පෙන්නනවා. මගේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් ඔයා අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම පහළ තියෙන රතු පාටින් subscribe button එක. ඒක ක්ලික් කරලා bell එකක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මම ඉදිරියටත් අප්ලෝඩ් කරන වීඩියෝස් වල notification ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම share කරන්න.